හලෝ ළමයි, අද අපි ගියා මිනුවන්ගොඩ. මිනුවන්ගොඩ ගියේ පොඩි පොඩි වැඩ වගේකට. හැබැයි එද්දි බඩ ඉරිඟු තිබ්බා. අපි ඉතින් බඩ ඉරිඟුත් කාලා එමු කියලා හිතලා නැවැත්තුවා. ඉතින් අපි මෙන්න මේ කඩෙන් තමා බඩ ඉරිඟු කෑවේ. කාලා ඉවර වෙගෙන ඉද්දි තමයි කිව්වේ මෙයා ව්ලොග් එකක් කරනවා. ඉතින් ටක් ටක් ගාලා වීඩියෝ එකක් ගත්තා. ඉතින් මේ ඇන්ටි අංකලුයි තමයි අපිට රසම රස බඩ ඉරිඟු හදලා දුන්නේ. කොහොමද මෙයා කන හැටි? පේනව නේද? හොර බැල්මකුත් දැම්මා. මෙයා එහා පැත්තේ රබර් වත්තට දාලා ගෙනා දිරණ ද්‍රව්‍යලු. ඉතින් අපි දෙන්න මේ යන ගමන් පොඩි චැට් එකක් දැම්මා. මෙයාට තරහා යනවා වගේම තමයි හිනා වෙන්න ගියාම ලිමිට් එකක් නෑ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි බඩ ඉරිඟු කාලා ගෙදර ගියේ. ඕගොල්ලොත් අපේ මේ මිනි ව්ලොග් එකට කැමති නම් ෆලෝ කරලා ලයික් කරන්න. එහෙනම් අපි ආයෙ හම්බෙමු. බයි.